ඉතින් අද ඔයගොල්ලන්ට ටෙක්ස්ට් වෙතින් අරන් එන වීඩියෝ එක තමයි ඔයගොල්ලන්ගේ කම්පියුටර් එකේ ස්ලීප් වුණාට පස්සේ එතන එන ස්ක්‍රීන් එකට කොහොමද අපි ඇනිමේටඩ් වෝල්පේපර් එකක් ඇප්ලයි කරන්න කියලා. ඉතින් ඕගොල්ලන්ට අපි මීට කලින් ගෙනාවා ඕගොල්ලන්ගේ කම්පියුටර් එකේ ඩෙස්ක්ටොප් එකට කොහොමද වීඩියෝ වෝල්පේපර් එකක් ඇප්ලයි කරන්න කියලා. ඉතින් අද අරන් ඇවිල්ලා තියෙන එක නෙමෙයි. අද අරන් ඇවිල්ලා තියෙන ඕගොල්ලන්ගේ කම්පියුටර් එක ස්ලීප් වුණාට පස්සේ එතන එන ස්ක්‍රීන් එකට කොහොමද වීඩියෝ වෝල්පේපර් එකක් ඇප්ලයි කරන්න කියලා. ඉතින් ඕගොල්ලොත් මේ දේ අත්දැක බලලා අපේ වීඩියෝ එකට යටින් තියෙන කමෙන්ට් බාර් එකේ කමෙන්ට් එකක් දාගෙන යන්න. ඉතින් වැඩි කතා නැතුව අපි යමු සාදරයෙන් පිළිගන්නවා අදත් ඔයගොල්ලන්ව TECHX YouTube channel එකට. ඉතින් අද මම ඔයගොල්ලන්ට අරන් ආවේ ඔයගොල්ලන්ගේ කම්පියුටර් එක ස්ලීප් වුණාට පස්සේ එතන එන ඩෙස්ක්ටොප් එකට කොහොමද වීඩියෝ වෝල්පේපර් එකක් ඇප්ලයි කරන්න කියලා. මම ඔයගොල්ලන්ට කලින් ගෙනාවා ඔයගොල්ලන්ගේ ඩෙස්ක්ටොප් එකට කොහොමද වීඩියෝ වෝල්පේපර් එකක් ඇප්ලයි කරන්න කියලා. ඉතින් මම ඒ වෙලාවේ ගෙනාවේ software එකක් ඩවුන්ලෝඩ් කරගෙන. ඉතින් අද එහෙම නෙමෙයි. අද මම කෙලින්ම ඔයගොල්ලන්ගේ settings වලින් කොහොමද ස්ලීප් වුණාට පස්සේ වීඩියෝ වෝල්පේපර් එකක් ඇප්ලයි කරන්න කියලා මුලින් සිට සරලව කියා දෙනවා. ඉතින් ඕගොල්ලන්ට මුලින්ම තියෙන්නේ මෙන්න මේ විදිහට මේක රයිට් ක්ලික් කරගන්න. රයිට් ක්ලික් කරගත්තට පස්සේ ඔයගොල්ලන්ට පේන මෙන්න මේ පර්සනලයිස් කියන ටැබ් එක එකම ක්ලික් කරගන්න. ක්ලික් කරගත්තට පස්සේ ඔයගොල්ලන්ට මේ විදිහට settings open වෙනවා. settings open වෙද්දි background තමයි මුලින්ම open වෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ මෙන්න මේ lock screen යන්න ඕනේ. lock screen එකට ගියාට පස්සේ මේ විදිහේ ඉන්ටර්ෆේස් එකක් ආවට පස්සේ ඔයගොල්ලෝ මෙන්න මේ විදිහට පල්ලෙහාට ගිහලා මෙන්න මේ screen save යන්න ඕනේ. screen save ගියාට පස්සේ මෙන්න මේ පොඩි කොටුව තුල තමයි අපි දැන් කරන්න යන වැඩ කොටසම කරගන්න අදාළ වෙන්නේ. හේතුව වෙන්නේ ඕගොල්ලන්ට පේනවද දැන් මම යූස් කරලා තියෙන වීඩියෝ වෝල්පේපර් එක. ඉතින් ඕගොල්ලන්ට මෙහෙම නෙමෙයි මුලින්ම තියෙන්නේ. ඕගොල්ලෝ මේක පාවිච්චි කරලා නැත්තම් ඕගොල්ලන්ට මෙන්න මෙතන ඇත්තේ none කියලා. none කියන්නේ ඕගොල්ලෝ තාම මේක පාවිච්චි කරලා නැහැ. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් මෙන්න මෙතනට ගිහිල්ලා ඕගොල්ලන්ට ඕන වීඩියෝ වෝල්පේපර් එක චූස් කරගන්න. ඉතින් මෙතන 3D text කියලා වෙනම වෝල්පේපර් එකක් තියෙනවා. ඕගොල්ලන්ට පේනවා ඇති මෙතනින් මේ ස්ක්‍රීන් එකෙන්. ඒ බබල්ස් කියලා වෙනම වෝල්පේපර් එකක් තියෙනවා. ඕගොල්ලන්ට මෙතන පේනවා ඇති බබල්ස් ප්ලේ වෙනවා. ඊට පස්සේ තව තියෙනවා mystify කියලා වෙනම වෝල්පේපර් එකක්. ඒක තමයි වෙන්නේ කලර්ස් ප්ලේ වෙන එක. ඉතින් ඕගොල්ලන්ට මේක හරියටම full screen බලා ගන්න ඕන නම් මෙන්න මෙතන preview click කරලා full screen ගිහලා බලා ගන්න පුළුවන්. ඉතින් මම ඒක දැන් පෙන්නන්නේ. ඕගොල්ලන්ට ඕන මෙතනින් ඕන වීඩියෝ වෝල්පේපර් එක මෙහෙම click කරගෙන මම දැන් 3D text කියන එක choose කරගෙන මෙන්න මෙතන apply කියන බටන් එක click කරන්න. click කරාට පස්සේ ආයෙ ඔයගොල්ලෝ මෙන්න මෙතන okay කියන බටන් එක click කරන්න. ඉතින් දැන් හරියටම හරි දැන් ඔයගොල්ලෝ choose කරලා විතරයි වීඩියෝ වෝල්පේපර් එකක් ඔයගොල්ලන්ගේ ස්ලීප් වුණාට පස්සේ වැටෙන්න කම්පියුටර් එක. ඉතින් ඕගොල්ලන්ට මම පෙන්නන්නම් මගේ කම්පියුටර් එක ස්ලීප් වුණාට පස්සේ කොහොමද මම දැන් choose කරපු 3D text කියන වෝල්පේපර් එක play වෙන්නේ කියලා. ඉතින් දැන් අපි බලමු අපි සිලෙක්ට් කරගත්ත වීඩියෝ වෝල්පේපර් එක play වෙනවද කියලා මගේ කම්පියුටර් එක ස්ලීප් කරාට පස්සේ. ඉතින් අපි බලමු මගේ කම්පියුටර් එක ස්ලීප් කරාට පස්සේ ඒ 3D text animated wallpaper එක play වෙනවද කියලා. ඉතින් ඕගොල්ලන්ට පේනවා ඉතින් මගේ කම්පියුටර් එක ස්ලීප් කරාට පස්සේ ඒ 3D text animated wallpaper එක play වෙනවා. ඉතින් මේක ස්ලීප් කරාට පස්සේ තමයි play වෙන්නේ යාළුවනේ. ඉතින් මම මීට කලින් කරා යාළුවනේ අපේ desktop එකට කොහොමද animated wallpaper එකක් select කරන්න කියලා apply කරන්න කියලා. ඉතින් ඕගොල්ලන්ට ඒක බලා ගන්න පුළුවන් මේ උඩ දිස්වෙන කාඩ් එකෙන් ගිහිල්ලා. ඉතින් මේ වගේ ටෙක් වීඩියෝ බලන්න TECHX YouTube channel එක subscribe කරන්න යාළුවනේ. ඉතින් අද අපි සමු ගන්නවා.